පරණ ගමන් සගයා දුන්නා. අලුතෙන්ම කෙනෙක් ගත්තා. මේ තමයි ආ TVS Ntorq Drum 125. ඉතින් බ්‍රෑන්ඩ් නිව් එක්කෙනෙක් ගෙනාවේ. අරයා දුන්නට ඉතින් චුට්ටක් දුකයි. ඒ වුණාට ඉතින් අපේ හීන හැබෑ කරගන්නත් එපා නේද? ඔන්න අලුතෙන් කෙනෙක් ගෙනාවා. ඉතින් මං ෂෝරූම් එකේ වීඩියෝ එක අරගෙන එන්නම්. මම නෙමෙයි ඒක වීඩියෝ කරේ, ඇත්තටම අයියා වීඩියෝ කරේ. මං ඒක එඩිට් කරලා වීඩියෝ එක අරගෙන එන්නම්. මොකද මට වීඩියෝ කරන්න වෙලාවක් තිබ්බේ නෑ මගේ නමට ගත්ත නිසා. ලීගල් ඩොකියුමන්ට් අත්සන් කරන්න නම් මනම් වැඩ ගොඩක් තිබ්බ නිසා ඉතින් චුට්ටක් වෙලාවක් තිබුණ නෑ. ඔන්න එහෙනම් ඉතින් අපේ අලුත් එක්කෙනා. මෙයත් එක්ක වට වන්දනාවේ යන් ඉතින් දැන්. ඔයත් පරණ බයික් එක දීලා අලුත් බයික් එකක් ගන්න හීන මව මව ඉන්න කෙනෙක්ද? එහෙනම් ඔයත් අදම යන්න ඕනි තැනක් තමයි රණවක TVS Motors Padukka. ඉතින් මම මගේ බයික් එක ගත්තේ පාදුක්කේ තියෙන රණවක TVS එකෙන්. ඇත්තටම මම කෝල් කරේ හවස 6ට විතර මං මේ වෙලාවට එනවා කියලා. ඉතින් මට හොඳ සර්විස් එකක් දුන්නා. මේ බයිසිකලය හොඳයි මිස්, මේක ගන්න මේක ගන්න කියලා මේකේ තියෙන හැමදේම එයාලා කියලා දීලා ඉතින් රෑ අට හමාර වෙනකන් හිටියා අපි එනකල්ලා. සියලුම වැඩ කටයුතු හරිම විදිහට වෙලාවට කරලා දුන්නා. ඒ වගේම සියලුම ඩොකියුමන්ට්ස් වැඩත් ඒ විදිහටම කරලා දුන්නා. ඉතින් එයාලා කිව්වටත් වැඩිය හොඳට අපිට හොඳ සර්විස් එකක් දුන්නා. බයිසිකලය ගැන සියලුම දේ කියලා දුන්නා. ඉතින් ඔයාලටත් අලුතෙන්ම බයිසිකලයක් ගන්න ඕන නම් හොඳ විශ්වාසයකින් රෙකමන්ඩ් කරන්න පුළුවන් තැනක් තමා රණවක TVS Motors Padukka. ඉතින් මම මේ වීඩියෝ එකට දාන්නම් මෙයාලගේ ෆෝන් නම්බර්ස් දෙක. ඉතින් බ්‍රෑන්ඩ් නිව් බයික් එකක් ගන්න හීන මවන ඔයාටයි මේ ආරාධනය. රණවක TVS Motors Padukka.